ඒ නිසා අනුරට අපි කියනවා නඩු 1000ක් ගේන්න, හිරගෙවල් 1000ක් හදන්න, නාමල් රාජපක්ෂ 2029 ජනාධිපතිකරණ එක නවත්තන්න කිසි ජඩයකුට බෑ. අනුර කුමාර දිසානායක මැයි දිනේට ඇවිල්ලා කම්කරුවට කතා කරේ නෑ. Hot and spicy අවුරුදු ෆන්. ක්‍රීමා කොත්තුමී. ෆන් තමයි. මැයි දිනේට ඇවිල්ලා අනුරට කතා කරන්න තිබුණේ ඒගොල්ලන්ගේ අර ඩෝබි බලකායට විතරයි. ඒගොල්ලන්ව චූන් කරන්න අනුර වේදිකාවට නැගලා කිව්වා එක දෙයක්, ලබන සුමානේ හිරේ දානවා, ඊළඟ සුමානේ හිරේ දානවා, තව නඩු 5ක් එනවා, තව නඩු 10ක් එනවා. ඒ නිසා අනුරට අපි කියනවා නඩු 10ක් නෙමෙයි, නඩු 100ක් ගේන්න, නඩු 1000ක් ගේන්න, හිරගෙවල් 1000ක් හදන්න. ඔබතුමාලා බොරු චෝදනා කරලා, ඔබතුමාලා ජනතාව ප්‍රකෝපකාරී කරලා, ඔබතුමාලා වෛරය හදලා මොන තර්ජන දැම්මත් නාමල් රාජපක්ෂ 2029 ජනාධිපතිකරණ එක නවත්තන්න කිසි ජඩයකුට බෑ කියන එක ආදරණීය අම්මේ තාත්තේ අද බියගමින් පෙන්නලා තියෙනවා.